ඉතින් ඔය පොතේ අපි බල බලා සිටින්නේ අධ්‍යයන පොත සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ උදෙසා අපි ආදර්ශ ප්‍රශ්න පත්‍රය ගැන තමයි සාකච්ඡා කරන්නේ. දකුණු පළාතේ පළවුණු දෙවන වාර පරීක්ෂණ සඳහා වූ පේපර් එක. මේ ප්‍රශ්න පත්‍රයේ දැන් අපි ඉන්නේ කවි පිටුවේ. එතකොට කවියට අදාළ සිංහල අනුවාදය මම ඔයාලට පැහැදිලි කරා. දැන් අපි අහන ප්‍රශ්න වලට පිළිතුරු සපයන අවස්ථාවේ සිටින්නේ. එතකොට පළවෙනි ප්‍රශ්නේ වලට පැහැදිලි ඒ පාඩලේ ලැබි දෙවියන් මහකරද පඩේරද මෙමෙ ගීතෙන් දෙවියන්ට සමාන කරන දෙවියන් සේ සලකන්නේ කුමක්ද අපේ රැකියාව සෙයියුම් තොලින් නේද සෙයියුම් තොලින් කියන්නේ කරන රැකියාව සෙයියුම් නාම් සෙයියුම් තොලින් අපි කරන රැකියාව තමයි දෙවියන්ට දෙවියන් මගේ සලකන්නේ මේ කවියක් කවිය විතරක් නෙමෙයි අපි දෙවියන් සලකන්නේ නමුත් තෙල්වමෙද අපේ ධනය අපේ ධනය ඇවිල්ලා තිරමයි එමද තිරමයි අපේ දක්ෂතාවය තමයි අපේ ලොකුම ධනය නිරෝගිකම වගේ එමද තිරමයි අපේ දක්ෂතාවය හැමෝම හැම ශ්‍රේෂ්ඨරම දක්ෂතාවය පෙන්නුම් කරන්නේ නැහැ සමහරු ක්‍රීඩාවල දක්ෂ සමහරු අධ්‍යාපන ගීත නර්තන නේද තීම ඒ වගේ කතන වේදිකාවල කතා කරන ගොඩක් අය දක්ෂයි. සමහර ඕපදූපවල දක්ෂයි. ඒවා සමාජයේ පිළිගත්තු මේවා නෙමෙයි. ඒකෝට සමාජයට ප්‍රයෝජනවත් වෙන ඒ අංශවල අපි දක්ෂතාවය පෙන්වනවා නම් දිගට මේ වෙනුවෙන් අපි මහන්සියලා වැඩ කරනවා නම් කවදා හරි දවසක ඒ ශ්‍රී ශ්‍රී ෆීල්ඩ් එකේ වාලා ජය ගන්නවාමයි. හරි. එතකොට නමක තුන යාවනදී එද අපි ළඟම අපිත් එක්කම අපට සහය ලබා දෙන්නේ කුමක්ද? කුමක්ද සහය ලබා දෙන්නේ? වෙයිල් නේද? අවුව. අවුව කියලා මේ කවිය සඳහන් කරන්නේ අවුවේ පිච්චි පිච්චි වැඩ කරන අය තමයි අවුව නොබල වැස්ස නොබල වැඩ කරන අය තමයි දිනන්නේ. ඒකයි කියන්නේ. වෙයිල්. ඒ උනාට කවිය බලමු. ඒකද තියෙන්නේ කියලා මට මතක හැටියට එහෙමයි. අවුව තමයි අපිත් එක්ක ඉන්න හැමදාම ඉර පායන අවුවත් එක්ක දවල් කාලෙත් එක්ක අපි දවල් කාලේ තමයි මේ රැකියාවට යන්නේ රාත්‍රී කාලේ යනවා අඩුයිනේ සිකුරුලන යනවා රාත්‍රී කාලේ කියලා වැඩ කරනවද නිදා ගන්නවද කියලා මම දන්නේ නැහැ හරි බලන්න වෙයිල් නමක තුනයක් අපිට සහයට ඉන්නේ අපේ අවුව අවුව තමයි තුනයක් අවුව එළියට නිසා මේ හිරු එළියෙන් තමයි අපිට අවශ්‍ය දේ කරන්න පුළුවන් වෙන්නේ කරුවල අත ගන්න පුළුවන්ද බෑනේ නේද කරුවල මේ කුඹර වපුරන්න පුළුවන්ද බෑ නේද ඒ හින්දා අපිට දවල් කාලය කියන්නේ අපේ කාලය ඒක ඉතා ඵලදායි ලෙස අපි නිදා ගන්න නැතුව අපි ඒක භාවිතා කරන්න ඕන කියලා තමයි කවියක් කියන්නේ හොඳ කවියක් පේපර් එක ස්ටන් නැති වුණා නේද මේ කවිය වුණාය හරි இப்பாடல் பெரும்பாலும் எத்தொழிலை குறிப்பிடுகின்றது மே கீதே பகு துரட்ட சந்தான் கரண் சாரி விலை போவது எவை மே மில கரண்ட புலுவாங் முனவாது மில கரண் காயும் கனியும் நீது காயும் கனியும் அம்ப உதாரணம் கீவு அம்ப கீழ அம்ப அமுவெங் ஹரி இதுனு அம்ப கனியும் கேனே பாலத்துரு எவ்வா ආසන නලවම ඒවට යම් මිලක් දෙන්න පුළුවන්. කාර්තකරම අඹ දැන් 100යි. පොල් ගෙඩියක් 100යි. එතකොට යම් මිලක් එනවා ටික කාලෙකින්. ඒ වගේම ඕගොල්ලෝ අධ්‍යාපන ඉගෙනගෙන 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 යම් ප්‍රක්‍රියාවට ආවෙන් පස්සේ ඔයාලට වටිනවා. නේද? මේ මොකද නිපුණ ඉතින් හොඳ ડોක්ටර් කෙනෙක් වුණාම හොඳ හොඳ ලොකු ලොකු තැන් වලින් මංගල යෝජනායි. එතකොට වෙඩින් වලට අපිට කියයිද දන්නේ නිකුන් නිකුන්ට අපි අමතක වෙයිද දන්නේ නිකුන් ගෙවිඳ අය මිනිස්සලාට කමක් නෑ අමතක වීම සාමාන්‍ය මනුස්ස දෙයක් හරි මතක් වුණොත් කියන්න යොතන ත්‍රි හිටියොත් අපි පස්වෙනි ප්‍රශ්නේ ඒ පාඩල් පෙරඹාලම මේ තුළිලේ කුරිපිඩගෙනද මේ ගීතය බොහෝදුරට මොන රැකියා පිළිබඳව සාමාන්‍ය කියන්නේ කෙලින්ම කියලා නෑ නිකුන් මේ මේ මොන රැකියා පිළිබඳව මේ කියලා තියෙන වැස්ස අවුවගෙන කියමු පලතුරු නැලන එක ගැන කියනවා අස්වෙන්න ගැන කියනවා එහෙනම් මොන රැකියාව පිළිබඳව මේ සඳහන් වෙනවද
නිකන් හිතලා කියන්න බලන්න ඒක නේ. ආ මෙනි කර්මාන්තේ වඩු කර්මාන්තේ දීවර කර්මාන්තේ ඔකේ විවසා විවසායම් වෙරි ගුඩ් ගෝවිතෙන් පිළිබඳව තමයි කියන්නේ. ගෝවිතනට අවවැස්ස අපට දෙකම ඕන. ජල චක්‍රයේ ක්‍රියාත්මක වෙන්න අපට අවව වෙයිල් ඕන. නේද? වෙයිල් ඕන. අවව ඕන. එතකොට ඔයාලා දන්නවා පොළවේ මතු පිට තියෙන ජලය. ආ ජලය වාෂ්ප වෙලා ඉහළට යනවා. කාගේ උපකාරයෙන්ද? ඉර සන්. ඉර. ඉර නිසා වාෂ්ප වෙලා උඩට යනවා. ඊට පස්සේ මොනවද වෙන්නේ? ආ වාෂ්ප වෙලා උඩට ගිහිලා වලාතුළු ඇස්සේ නැන්දනවා. ඊට පස්සේ නැවතත් වහින්න පටන් ගන්නවා. හරිද නිකෝ? බලන්න දෙමළ විෂය ධාරාවේ විද්‍යාව උගන්වන්නේ. එතකොට වහිනවා. ආයෙත් ජලය එක්ස් වෙනවා මේ විල් විලේ ගඟේ මුහුදේ ජලය එක්ස් වෙනවා. ආයෙත් වාෂ්ප වෙනවා. ආයෙත් වහිනවා. ආයෙත් වාෂ්ප වෙනවා. ආයෙත් වහිනවා. මේකට කියන්නේ අපි වෝටර් සයිකල් කියලා. මොන සයිකල්ද? මෝටර් සයිකල්ද? වෝටර් සයිකල්. ජල චක්‍රය. නීර් සුට්‍රෝටම් කියලා කියන්නේ. දෙමළෙන් කියන්නේ නීර් සුට්‍රෝටම් කියලා. මේ චක්‍රය වැඩ කරන්න අපට ඉර ඕනේ. හිරු එළිය. මේක හරියට ක්‍රියාත්මක වුණොත් තමයි නිසි වෙලාවට අපට වැස්ස මේ මහ පොළොවට ලැබෙන්නේ. ඒ තුලින් ගොවියන් මොකද කරන්නේ? ගොවිතැන්වල නිරත වෙනවා. ඒකෙන් අපට ආහාර ලැබෙනවා. ඒ ජල චක්‍රය හරියට වැඩ කරුවේ නැත්නම් හොඳට හිතලා බලන්න අපි ජීවත් වෙලා ඉවරයි. ඉවරයි. ඒ විනාශය මිනිසුන්ගේ නේද? එතකොට මේ ලෝකයේ මේ දේවියා බිහි කරලා දෙන හැම දෙයක්ම ක්‍රියේෂන්ස් හැම නිර්මාණයම මිනිසාගේ ප්‍රයෝජනය දක්වා තකා මේක නිසි ලෙස වෙලාවට කලාවට වැඩ කර. කවදා හරි දවසක ඉර නිවාඩු අරන් තියෙනවද? අනියම් නිවාඩු, වාර්ෂික නිවාඩු, පෝය නිවාඩු, ක්‍රිස්මස් නිවාඩු, ප්‍රසූතිකාධාර නිවාඩු, ප්‍රසූත නිවාඩු අරගෙන තියෙනවද නිකුත්? නෑ. වෙලාවට වැඩ. මේකෙන් මිනිස්සු අපි ගොඩාක් දේවල් අපි ඉගෙන ගන්න ඕනේ මේ සබාධර්මයේදී. සබාධර්මයේ අපිට ගොඩාක් ප්‍රයෝජන ලැබෙනවා. ඒ වගේම ඉගෙන ගන්න දේවල් ගොඩාක් තිබෙනවා. ඒ වගේම ගවේෂණය කරන්න ජීවිතයට අර්ථයක් ලැබෙනවා. කියන පණිවිඩය සමග අපි මේ පාන්ති අද නතර කරමු. අනිත් මේ ප්‍රශ්න නැයි දෙන ඉගෙන ගොඩ ලොකු අවධානය යොමු කරන්න අවශ්‍ය නැහැ. ඒවා අපි පරිවර්තනය දෙපස ඒවා අපි අපේ සිලබස් එකේ අපේ රාමුව තුළින් ඔයාලට ඒවා හරියට අපි දෙනවා. ඒවා ගැන හරියට කරගත්තොතින් ඔයාලා ඒ එක්සෑම් එක හරියට ලස්සනට ලියන්න පුළුවන්. හරි. එහෙනම් ඔබේ අවස්ථාව මේ දක්වා අපි ඉගෙනගත්තු දේවල් වලින් මොනවා හරි අහන්න මේවා කරන්න තියෙනවා නම් අහන්න පුළුවන්. නිපුන් පැහැදිලිද? මොනවා හරි දැනගන්න අවශ්‍යද? හරි සර්. හරි. ගෙවිඳු තේරුණානේ? හරි. ලබන සතිය අපි බලමු. අපි දැන් ඔක්කොම කරා මං හිතන්නේ. දෙවස කරා. ඒ වගේම පරිවර්තනය කරා. ලිපි ලිවීම ඒවා කරා. අපි බලමු ලබන සතිය අපි සාකච්ඡා කරලා බලලා මොනවා හරි මිස්සුණා නම් ඉවත් කරලා අවුරුදු 2016 ඉඳලා සිලබස් එක මාරු වෙන 2016 නේ අලුත් සිලබස් එක. එදා ඉඳලා අද අවසාන පේපර් වෙනකන් අපි ඒ පාස් පේපර් පේපර් ක්ලාස් එක පටන් ගන්නවා. තව මාස දෙක තුනකින් එක්සෑම් එක ලියන්න එපා. ඒ හින්දා අපි පේපර් කරන කරන අපි ප්‍රැක්ටිස් වෙනවා වැඩි. ඒ වගේම තුන්වන වාර පරීක්ෂණය සඳහා ඔයාලගේ පාසල් පෙළ පොතේ තිබෙන පාඩම් ටිකත් පොඩ්ඩක් අවසන් හරිය බලමු. ඊට පස්සේ පුනරීක්ෂණ විදිහට අපි ආය පාරක් ඒවා බලලා පේපර් ටික හොඳට ලස්සනට කරලා එක්සෑම් එක ලියමු. බය වෙන්න එපා. ඔයාලා ලකුණු හොඳට අරන් තියෙනවා. තවත් ලකුණු ටික ගන්න ක්‍රමය අපි බලමු ඉගෙන ගමු. හරි. ලබන සතිය හම්බෙමු. හම්බ වෙන තුරු ඔබ සියලු දෙනාටම
නිරෝගිමත් ජීවිතයක් උදාවේ කියලා ප්‍රාර්ථනා කරමි. මම සමු ගන්නවා. උංගල අනිවරකම ආරෝග්‍යමාන වාක්‍ය මේ වේඳ බෙන ප්‍රාර්ථිත විලේ බෙරගෙන ට්‍රේන් නන්ත්‍රි වණකම්. නැන්දි සිංහ වණකම් සර්.